හැමෝම කිව්වනේ ආපහු ටුවර් එකක් යද්දි අනිවාර්යයෙන්ම කියන්න කියලා. ඔන්න එහෙනම් අපේ සදර්න් සුපර් රයිඩර්ස්ලා ඔක්තෝබර් මාසේ 4 සහ 5 කියන දවස්වල උඩවලව යන්න ටුවර් එකක් රෙඩි කරගෙනයි තියෙන්නේ. ඉතින් සදර්න් සුපර් රයිඩර්ස්ලා ගැන කතා කරනවා නම් ඔෆිෂියල් බයික් ටුවර්ස් කිහිපයක්ම සාර්ථකව නිමා කරලා මේ වෙද්දි වසර අවසානයට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ අවුරුද්දේ SSR ලා කරපු ටුවර්ස් අතරින් සුපර් බයික් ටුවර් කැටගරි එකේ ටුවර් ඔෆ් නුවරඑළිය සහ රයිඩ් ආරුගම්බේ අපිට අමතක කරන්න බැරිම ටුවර්ස් දෙකක්. ඔන්න ඔය දේවලුත් එක්ක මේ පාර SSR club එක ඕගනයිස් කරලා තියෙන්නේ වෙනස්ම ටුවර් කැටගරි එකක්. ඒ තමයි ලොකු පොඩි ඕනම කෙනෙක්ට නිදහසේ පදින්න පුළුවන් රෙජිස්ටර් ඔන්ලි බයික් කැටගරි එක. විශේෂයෙන්ම කියන්න ඕනි මේ ටුවර් එක දුවන්න පුළුවන් රෙජිස්ටර් බයික්ස් වලට විතරයි. ඒ වගේම ඔයාට මේ ටුවර් එක රයිඩ් කරන්න ඔයාගේ බයික් එක 125cc වලින් උඩ වුණා නම් ඇති. අනිත් විශේෂම දේ තමයි SSR ලා කලින් ටුවර්ස් වලට සහභාගී කරගත්තේ හයි කැපැසිටි බයික්ස් තියෙන අය විතරක් නිසා මේ පාර ටුවර් එකට සහභාගී වෙන්න කලින් මෙම්බර්ෂිප් එක නැති අයට මෙම්බර්ෂිප් එක අරගෙන ටුවර් එකට සම්බන්ධ වෙන්න පුළුවන් වගේම බයික් එකක් වාහනයක් නැති අපේ සහෝදරයන්ට ටුවර් එක යන්න වෙනම වෙහිකල්ස් ඇරේන්ජ් කරලායි තියෙන්නේ. තව දෙයක් තියෙනවා. ඔයාලට අපි රයිඩ් කරන ටුවර් එක බලන්න ඕන නම් සහ අපිව හම්බ වෙන්න ඕන අයට අපි මේ පාර රයිඩ් කරන රෝඩ් එකත් එක්ක ලොකේෂන්ස් ටික WhatsApp group එකක් through ඔයාලට අප්ඩේට් කරනවා. ඉතින් අපි යන රූට් එකට ළඟ පහත ඉන්න අය අප්ඩේට්ස් ටික ගන්න මං ඒ දාලා තියෙන ලින්ක් එකෙන් ගෲප් එකට ජොයින් වෙන්න. ඒ වගේම අපිත් එක්ක ටුවර් එක රයිඩ් කරන අයට ටුවර් පැකේජස් ඇතුළු අනිත් හැම විස්තරයක්ම දැනගන්න මම කන්ටැක්ට් නම්බර්ස් දෙකක්ම මේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ නම්බර්ස් වලට WhatsApp message එකක් හරි කෝල් එකක් හරි දාන්න. අපි කලින් දුවපු ටුවර්ස් ගැන ඔයාලට ඩීටේල්ස් විස්තර බලා ගන්න ඕන නම් මගේ මිස්ටර් කලින්ද YouTube channel එක සහ Southern Super Riders YouTube channel එක through ඔයාලට ඒ දේවලුත් බලා ගන්න පුළුවන්. එහෙනම් ඉතින් හා හා පුරා කියලා ටුවර් එක රයිඩ් කරන්න ඉන්න අය, ටුවර් එක බලන්න ඉන්න අය ඔක්තෝබර් 4 5 කියන දවස්වල රෙඩි වෙලා ඉන්න. එහෙනම් ඉතින් අපි එදාට හම්බෙමු.